සුදු කොණ්ඩය කළු කරගන්න කවුද අකමැති? සුදු වූ කොණ්ඩය කළු කරන විස්මිත දේශීය ඖෂධ වට්ටෝරුවක් ගැන කියලා දෙන්නයි යන්නේ. අද පවතින විවිධ ඩයි වර්ග වලින් කෙරෙන්නේ හිසේ මතුපිටට පෙනෙන සුදු පැහැය මකන එක විතරයි. නමුත් මේ ඖෂධය හිසේ ආලේප කිරීමෙන් හිස අභ්‍යන්තරයේ ඇති කේශ මූලයන්ට මේ ඖෂධීය ගුණය බලපානවා. එබැවින් ඖෂධීය ගුණය උරා ගනිමින් අලුත වැඩෙන කෙස් ගස් සුදු පැහැයෙන් මිදී හොඳ කාල වර්ණයක් ගන්වනවා. මේ ඖෂධය පර්යේෂණ මට්ටමින් පවා තහවුරු කරලා තිබෙන හොඳ ඖෂධයක්. මෙන්න අවශ්‍ය ද්‍රව්‍ය. අරලු ගෙඩි 5ක්, බුලු ගෙඩි භාගයක්, නෙල්ලි ගෙඩි 6ක්, අඹ ඇටවල මැද පිහිටි සුදු පැහැති මද 7ක් ගන්න. ඒ හැම දෙයක්ම අමුවෙන් ගන්න එක සුදුසුයි. සියුම් යකඩ කුඩු තේ හැඳි කාලක්. සාදා ගන්නා ආකාරය. අරලු, බුලු නෙල්ලි, අඹ ඇට මද හොඳින් සියුම්ව අඹරා ගන්න. ඉන්පසු යකඩ කුඩු හැඳි කාල ඒකට මිශ්‍ර කර නැවතත් සියුම් වෙන්න අඹරන්න. හොඳින් අඹරාගත් පසුව ඒවා යකඩ භාජනයක දමා හොඳින් වහලා එක රැයක් විවෘත නොකොට තබන්න. පසුදින උදෑසන ඒ මිශ්‍රණය හොඳින් හිසේ ආලේප කර පැය දෙකක් පමණ හිඳ හිස සෝදන්න. ඒ විදිහට දිනපතා සති දෙකකට ආසන්න කාලයක් හිසේ මේ ඖෂධ මිශ්‍රණය ආලේප කරනකොට දීප්තිමත් කළු පැහැති හිසකෙස් ඔබට හිමි වෙනවා. මෙමගින් ඇතිවන ප්‍රතිඵලය ඔබට හිතා ගන්න බැරි වේවි. ඔබ නොදත් බොහෝ වටිනා දේ දැනගන්න හෙළ රහස් සමග රැඳී සිටින්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.